ඒ වගේම සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. බණ පින්කම සංවිධානය කරපු අපේ මහල් ප්‍රාදේශීය සභාවේ ගරු සභාපතිතුමා ඇතුළු බොහෝ දෙනෙක් උදව් කරන්න ඇති, උපකාර කරන්න ඇති, යන්න ඇති, එන්න ඇති, බලන්න ඇති. මේ ජාති ආගම භේදයකින් තොරව සේරම එක්ක අහු වෙලා මේ අන්තිමේට කවද්ද මේ පොළ පිරුණේ? බොහෝ කාලෙකින් මේ පොළ පුරවන්න බැරි වෙන්න. දේශපාලන රැස්වීමක් කවදා ස්වේච්ඡාවෙන් එනවා. දැන් අද මේකට බස් කීයක් දැම්මද? එකක්වත් නෑ. මේ තමයි ධර්මයේ ආශ්චර්ය. මේ තමයි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිති සුබ ලකුණු පහළ වෙන යුගය. පින්වතුනි, මේ සියලු දෙනාට මේ උතුම් වූ පින්කම සංවිධානය කරා බොහොම සාර්ථකයි, පිළිවෙලයි, සංවිධානාත්මකයි, හරි පිරිසිදු, සේරම එකතු වෙන්න ඇති, සේරම උදව් කරන්න ඇති. මම යෝජනා කරනවා මේ එකමුතුව ආය කඩා ගන්න එපා. මේ බැඳිච්ච එක, මේ එකහු වෙච්ච එක මේක නැති කරගන්න එපා. මහව විදිහට දිස්ත්‍රික්කයක් විදිහට, පළාතක් විදිහට, රටක් විදිහට නැගිටිනකන් ඔය එකමුතුව, ඔය සමගිය, ඔය බලය තහවුරු කරන්න. ඒ සඳහා ඔබ සියලු දෙනාටම ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. මේ සඳහා නිරන්තරයෙන් අවවාද කරපු, අනුශාසනා කරපු ගෞරවනීය මහා සංඝරත්නය, අපේ මහා ප්‍රදේශයේ ගෞරවනීය මහා සංඝරත්නය, අපේ හාමුදුරුවන්ට, අපේ නායක හාමුදුරුවන්ට අද තරම් ආය සතුටු වෙන්න දවසක් නෑ. ඒ උන්වහන්සේලා පන්සලේ ඉඳගෙන, ගමේ ඉඳගෙන මේ තමයි හාමුදුරුවෝ වහන්සේලා කරපු දායක සභාවේ ප්‍රතිඵලය. මේ තමයි කරපු දහම් පාසලේ ප්‍රතිඵලය. මේ තමයි තිබ්බ බෝධි පූජාවේ ප්‍රතිඵලය. අපේ හාමුදුරුවෝ උන්වහන්සේලා තමයි මේ ගමේ දායකයෝ ටික රැක්කේ, බෞද්ධයෝ ටික රැක්කේ, පන්සල් වල මිනිස්සු ටික රැක්කේ. මේ විදිහට අර හිත හැදෙන්න, හිත දෙන්න යන්න මිනිස්සු ඉසුරු කරේ, පරිස්සම් කරේ කවුද? අපේ හාමුදුරුවෝ, ගමේ හාමුදුරුවෝ. ඒ නිසා අපේ හාමුදුරුවන්ට, අපිට උගන්වපු ගුරුවරුන්ට, මම හදපු බඩ මගේ අම්මට, තාත්තට, මගේ දරුවන්ට, මගේ මිය ගිය අයියාට, මගේ ලොකු හාමුදුරුවන්ට, මගේ දායකයින්ට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. සසර කෙළවර පතන උතුම් බෝධියකින් ඒ අමා මහ නිවන සාක්ෂාත් කරගන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බේ තියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා..